ගොඩක් යාළුවෝ මගෙන් අහලා තියෙනවා මේ සින්දු වලට ලස්සනට රෝලින් දාන්නේ කොහොමද? ස්පීඩ් රෝලින් දාන්නේ කොහොමද? ඉතින් මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නම් රෝලින් ප්ලේ කරන්න අත හදා ගන්න පුළුවන් රහස් ක්‍රමයක්. මෙන්න මේ එක්සර්සයිස් එක ඕගොල්ලෝ දවසකට විනාඩි 10ක් 20ක් වගේ අතර කාල සීමාවක ඕගොල්ලෝ මේ එක්සර්සයිස් එක කරොත් ඕගොල්ලන්ට බටර් වගේ රෝලින් දාන්න අත හදා ගන්න පුළුවන්. ඉතින් මම කලින් කියලා දීලා තියෙනවා රෝලින් ප්ලේ කරන ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි අපේ ඇඟිලි හතරම එකට තියන් මැනික් කොට මෙහෙම ඒත් එක්කම ඇඟිලි වලින් රෝලින් දාන්න පුළුවන්. ඉතින් අද කියලා දෙන්න යන්නේ ඇඟිලි වලින් රෝලින් දාන්න හදා ගන්න කරන්න පුළුවන් ලස්සන එක්සර්සයිස් එකක්. ඉතින් මේක විශේෂයෙන් කියන්න ඕනේ අලුතෙන් පුරුදු වෙන අය මේ එක්සර්සයිස් එක කරන්න යන්න එපා. Taman දන්නවනේ තමන්ගේ මට්ටම සාමාන්‍යයෙන් බීට් එකක් ප්ලේ කරගන්න පුළුවන් එක්කෙනෙක් මේ එක්සර්සයිස් කරලා රෝලින් ප්ලේ කරන්න කමන්නේ. මොකද නැත්තම් බීට්ස් උත් ප්ලේ කරන්න අමාරු අය. එක සැරේ රෝලින් ප්ලේ කරන්න ගියාම ඕගොල්ලන්ට ඒක කරන්න අමාරුයි. ඒ නිසා බීට් එකක් සාමාන්‍ය ප්ලේ කරන්න පුළුවන් යාළුවෝ මේ රෝලින් ප්ලේ කරන්න. ඉතින් අලුතෙන් පුරුදු වෙන අයලා හැම දෙයක් ගැනම වීඩියෝස් දාලා දෙනවා. ඒ වීඩියෝස් ඔයගොල්ලෝ බලලා සාමාන්‍ය සතියක් දෙකක් වගේ ඇතුළත ඒ වීඩියෝස් ටික බලනවා නම් ඔයගොල්ලන්ට ප්ලේ කරන්න ඉගෙන ගන්න පුළුවන්. ඊටත් වැඩිය අඩු කාලෙක ප්ලේ කරන්න ඉගෙන ගන්න පුළුවන්. හොඳයි. මෙන්න මේවා යන්නේ එක්සර්සයිස් එක. පළවෙනි එක්සර්සයිස් එක අපේ හුරු නැතිව මෙහෙම කියන ඇඟිලි තුන ලං කරලා ගිල්ලක් ඈත් කරලා හුරු නැතිව කියලා තමන්ට හුරු නැතිව මත් එක්ක එකට දකුණු අත දකුණත් එක්කට වම් අත වම් වමත් දකුණත් එක්ක අනිත් පැත්තට බල ගන්න. ඒත් එක්කම මේ ටෝන්ස් දැන් මම කියන ටච් එක රීකෝඩ් එක මේවා ගැන ඔයගොල්ලෝ දන්නේ නැත්තම් අපේ YouTube එකේ දාලා තියෙනවා මේ බේසික් ටෝන්ස් ප්ලේ කරපු වීඩියෝ එකක්. අන්නේ වීඩියෝ එකේ තියෙනවා මේ ටෝන්ස් ප්ලේ කරන විදිය ගැන බොහොම සරලවම කියලා තියෙනවා. ඒත් එක්කම මේ අනිත් වීඩියෝස් මේ රෝලින් ප්ලේ කරන ගැන බීට්ස් ගැන ගොඩක් සවිස්තරාත්මක වීඩියෝස් මම YouTube එකේ දාලා තියෙනවා. හොඳයි. එන්න මේවා එන්නේ අපේ හුරු නැති ඇඟිලි තුනේ ටච් එකයි මේ ඇඟිලි තුනේ ටච් එක දීපු තැනටම තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ඊට පස්සේ හුරු අතින් ටච් එකයි මේ හතරෙන්ම. එස ආයෙත් ඇඟිලි තුනේ ටච් එකයි. ඇඟිලි තුනේ ටච් එකයි එතනටම තනි ඇඟිලි ටච් එකයි හුරු අතින් ටච් එකයි ආයෙත් ඇඟිලි තුනේ ටච් එකයි. ටිකක් වෙලා ප්ලේ කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට ප්ලේ කරනවා. අපේ හුරු නැතිද මෙන්න ඇඟිලි දෙකක් තියලා මෙහෙම වෙලම් එකට මෙහෙම තියන්න ඕනේ. මෙන්න මේ විදිහට තියලා මේ මැද ඇඟිල්ල දැන් මේ දෙකේ සපෝට් එක මෙහෙම තියාගෙන මැද ඇඟිල්ලෙන් ගහනවා ටච් එකක්. ඊටසේ එතරටම මේ දබර ඇඟිල්ල ටච් එකක් දෙනවා. එතකොට මෙහෙම ඇඟිලි තුනම උඩට යනවා. එහෙම තියාගෙන ඊට පස්සේ හුරු අතින් ටච් එකයි ඊට පස්සේ ආයෙත් ඇඟිලි තුනේ ටච් එකයි මැද ඇඟිල්ලෙන් ටච් එකයි දබර ඇඟිල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි ආයෙත් ඇඟිලි තුනේ ටච් එකයි මුලින්ම ප්ලේ කරපු විදියට අන්න ඊට වැඩිය පොඩ්ඩක් ස්පීඩ් ප්ලේ කරපුවා මේ විදිහට ප්ලේ කරන්න. ප්‍රැක්ටිස් කරන්න ඊගා එක්සර්සයිස් එක. දැන් අර එක්සර්සයිස් එක සාමාන්‍යයෙන් දවසට විනාඩි 10ක් 20ක් වගේ කරලා ඊට පස්සේ මෙන්න මේ එක්සර්සයිස් එක කරන්න. එහෙම එන්නේ. හුරුනදේ තනිය ඇඟිල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි ඊට පස්සේ මැද ඇඟිල්ලෙන් ටච් එකයි මැද ඇඟිල්ලෙන් ටච් දෙනකොට හැම වෙලේම මෙන්න මේ ඇඟිලි දෙක මෙතන තියා ගන්න ඕනේ. ඊට පස්සේ ආයෙත් දබර ඇඟිල්ලෙන් ටච් එකයි ඊට පස්සේ හුරු අතින් ටච් එකයි ආයෙත් ඇඟිලි තුනෙන් ටච් එකයි. දබර ඇඟිල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි මැද ඇඟිල්ලෙන් ටච් එකයි එතනටම දබර ඇඟිල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් මේ විදිහටනේ 2 3 4 5 6 1 2 3 4 5 6 මේක හොඳට ප්‍රැක්ටිස් කරලා අපේ අත් දෙක හොඳට බැලන්ස් කරලා ඊට පස්සේ ඕන රෝල් එක. ඒකෙම තමයි හැම රෝල් එකක්ම හැදිලා තියෙන්නේ. මම ඒක ගැන වීඩියෝස් ටිකක් ඉස්සරහට දාන්න. ඉතින් මේ එක්සර්සයිස් එක හොඳට ඔයගොල්ලෝ සතියක් දෙකක් වගේ හොඳට ප්‍රැක්ටිස් කරගන්න.